අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk channel එකේ අලුත් unboxing video එකට. අද අපි unbox කරමු PROLINK 650 UPS එක. අපිට box එක ගත්තොත් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා මේකේ super fast charging, ඒ වගේම true AVR, wide input voltage, ඒ වගේම overload protection, over temperature protection, surge protection, and early shutdown morning system වගේ හොඳ features ටිකක් අපිට මේ PROLINK ලගේ UPS එකේ බලා ගන්න පුළුවන්. එතකොට ඒ විදිහට තමයි අපිට මේ box එකේ මේ පැත්තේ මේකේ features ටික සඳහන් වෙන්නේ. එතකොට අපිට මෙතන බලන්න පුළුවන් line interactive UPS කියලා. මේක compatibility වෙනවා PC, POS system, home entertainment system, internet access වලට අපිට මේක භාවිතා කරන්න පුළුවන්. ඔයාලගේ Wi-Fi router මේ කාලේ current එක නැති නිසා ඔයාලට මේ UPS එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. පැය 3ක් හෝ 4ක් ඊට වැඩි වෙන්නත් පුළුවන්. හැබැයි ඉතින් UPS එක එහෙම පාවිච්චි කරන්න නෙමෙයි හදලා තියෙන්නේ. මේ කාලේ හැටියට නම් ඔයාලට ගොඩක් වටීවි කියලා මම හිතනවා. කාලේ ඉන්වර්ටර් වගේ දේවලුත් හොයාගන්න අඩු නිසා ඔයාලට මේ UPS එකේ සඳහා පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේ මෙතන අපිට මේකේ පොඩි overview එකක් මෙතන බලා ගන්න පුළුවන්. මේකේ AC input කරන තැන්, backup outlet වගේ දේවල්. මේකේ specifications අපි සඳහන් කරොත් මේ capacity 650 විදිහට සඳහන් වෙනවා. ඒ වගේ input voltages, ඒ වගේ output එක, ඒ වගේ මේකේ battery type එක, අපිට මේකේ backup time එක විනාඩි 8ත් 20ත් වගේ අතර කියලා සඳහන් වෙනවා. මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා මේක. අපිට මේක පැය 2ත් 4ත් වගේ අතර කාලයක් ඇතුළත අපිට මේ බැටරිය charge කරගන්න පුළුවන් UPS එකේ. ඒ වගේම ISO 9001 සහතිකයක් තියෙනවා. අපි එහෙනම් බලමු මේකේ box එකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපිට මුලින්ම අපේ UPS එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේ මේකේ user manual වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයා මේ channel එකට අලුත් එක්කෙනෙක් නම් අපි මේ වගේ වීඩියෝ තව ගොඩක් කරලා තියෙනවා. channel එකට ගිහිල්ලා බලන්න. ගොඩක් අමුතු විදිහේ වීඩියෝ තියෙනවා. ඒ වගේම unboxing videos, ඒ වගේම laptop unboxing එකකුත් මම ළඟදිම ගෙනාවා. ඔයාලා ඒක බැලුවේ නැත්නම් ඒකත් මෙතනින් මම link එක දාන්න, ඒකත් ගිහිල්ලා බලන්න. හරි, අපි මේ විදිහට UPS එක එළියට ගත්තා. අපි මේ කවරෙන් මේක එළියට අරන් බලමු කොහොමද කියලා. අපිට මෙතනින් බලා ගන්න පුළුවන් මේකේ මොඩල් එක, ඉන්පුට් වෝල්ටේජ් එක, ඒ වගේම අවුට්පුට් වගේ දේවල්. ඒ වගේම UPS එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට මෙතන LED light 3ක් තියෙනවා. ඔයාලට මෙතනින් පේනවා මේකේ power on switch එක. අපි මේක මෙන්න මේ විදිහට තප්පර කීපයක් ඔබාගෙන ඉන්නකොට මෙන්න මේ විදිහට on වෙනවා. ඔයාලට පේනවා මේ මැද තැඹිලි පාටින් LED එකකින් කියන්නේ දැන් අපි මේක කරන්ට් එකට ගහලා නැතුව, ඒ කියන්නේ දැන් මේ බැටරියෙන් තමයි මේ UPS එක දැන් on වෙලා තියෙන්නේ කියලා. අපි මේ කරන්ට් එකට ගැහුවොත් මෙන්න මෙතන කොළ පාටින් පත් වෙනවා මේක නිමිලා. ඒ කියන්නේ එතකොට අපිට හිතා ගන්න පුළුවන් මේ කරන්ට් එකෙන් charge වෙනකොට කියලා. ඒ වගේම දකුණුම් පැත්තේ ලයිට් එක පත් වෙනවා. මේක power එක අඩු වෙගෙන එනකොට අපිට එතකොට ඉතින් off කරන්න ඕන. නැත්තම් UPS එකට ඇත්තටම කිව්වොත් හොඳ නෑ ගොඩක්ම. ඒ වගේම මේ වීඩියෝ එකේ ගේන ටිකක් කල් ගියා මට. ඒ නිසා මේ UPS එක අපි ගත්තේ දැන් ටික දවසකට කලින් රුපියල් 6500කට වගේ. PROLINK එකක් ඒ වගේ මට්ටමකට ගන්න පුළුවන් වුණා කියන්නේ ඇත්තටම හොඳයි. මේ දැන් තියෙන தත්ත්වෙත් එක්ක නම් මේ UPS එකේ මිල ගොඩක් වැඩි වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම මේකේ පිටියට සවි කරන ප්ලග් එකත් අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් මොනවා හරි යටින් කමෙන්ට් එකක් දාන්න. එතකොට තමයි මට හදාගෙන ඔයාලට ලස්සනට වීඩියෝ එකක් ගේන්න පුළුවන් වෙන්නේ. එහෙනම් subscribe කරපු නැති අය subscribe කරලා එකතු වෙන්න. එහෙනම් මම නිපුණ දිලිෂාන්. Thank you.